ඉතාම කෙටි දැනුම් දීමකින් ඔබේ පැමිණීම අපිට විශාල ශක්තියක් ධෛර්යයක්. ඒ ගැන අපි ඔබට ස්තුතිවන්ත වෙනවා. අද අපි මේ මාධ්‍ය සාකච්ඡාව නැත්නම් මාධ්‍ය හමුව පවත්වන්නේ අපි දැක්කා මාධ්‍ය වාර්තාවක් පළ වෙලා තියෙනවා. ජනාධිපති රනිල් වික්‍රමසිංහ මහත්මයා තවත් කමිටුවක් ත්‍රිපුද්ගල කමිටුවක් පත් කරලා තියෙනවා කියලා පාස්කු ප්‍රහාරය හා සම්බන්ධයෙන් පරීක්ෂණ පවත්වන්න. විශේෂයෙන්ම එහි පරීක්ෂණ කටයුතු සිදු කරන්න අදහස් කරන්නේ කියන්නේ පාස්කු ප්‍රහාරයට ඉස්සෙල්ලා මෙහෙම ප්‍රහාරයක් සිද්ධ වෙන්න යනවයි කියලා ඉන්දියාවෙන් ලැබිච්ච බුද්ධි තොරතුරු පිළිබඳව ක්‍රියා කරපු ආකාරය හා සම්බන්ධයෙන් අපේ බුද්ධ්‍යංශ ක්‍රියා කරේ කොහොමද කියන එක පිළිබඳව පරීක්ෂණයක් පවත්වන්න තමයි මේ කමිටුව පත් කරලා තියෙන්නේ. දැන් අපි දන්නවා පාස්කු ඉරිදා බෝම්බ ප්‍රහාරය පිළිබඳව විමර්ශනය කරලා නිර්දේශ ඉදිරිපත් කරන්න අපේ රටේ පළවෙනියෙන්ම මලල්ගොඩ කොමිෂන් සභාව පත් කළා. ඊට පස්සේ පාර්ලිමේන්තු විශේෂ කාර්යක සභාවක් පත් කළා. එතනින් පස්සේ පාස්කු ප්‍රහාරයේ විමර්ශන කටයුතු සිදු කිරීම සඳහා ජනාධිපති කොමිෂන් සභාවක් පත් කළා. දැන් මේ කොමිෂන් සභා තුනේම වාර්තාවන් තිබෙනවා. ඒ වගේම පාර්ලිමේන්තු විශේෂ කමිටුවෙත් ඒ වගේම ජනාධිපති විමර්ශන කොමිෂන් සභාවෙත් සම්පූර්ණ වාර්තාවන් දැන් පිට වෙලා තියෙනවා. එතකොට මේ වාර්තාවන් ජනාධිපතිවරයාට ඉදිරිපත් කරලා තියෙනවා. ඒ වගේම ජනාධිපති විමර්ශන කොමිෂන් සභාවේ සම්පූර්ණ වාර්තාව පාර්ලිමේන්තුවට ලබා දීලා තියෙනවා. ඒ වගේම කතෝලික රදගුරු මණ්ඩලයට එය ලබා දීලා තියෙනවා. එතකොට මේ විශේෂයෙන්ම ජනාධිපති විමර්ශන කොමිෂන් සභාව ඉතාම දීර්ඝ කාලයක් දීර්ඝ විදියට මේ ප්‍රහාරය පිළිබඳව විමර්ශන කටයුතු කරලා ඊට පස්සේ නිර්දේශ ගණනාවක් ඉදිරිපත් කරලා තියෙනවා. නමුත් මේ වෙනකම් අවුරුදු 5කට පස්සෙත් මේ වෙනතුරුත් තවමත් මේ නිර්දේශ එකක්වත් ක්‍රියාත්මක වෙලා නැහැ. එතකොට පළවෙනියෙන්ම අපි එදා ඉඳන්ම ඉල්ලපු දේ තමයි මේ ජනාධිපති විමර්ශන කොමිෂන් සභාව ඉදිරිපත් කරලා තියෙන වාර්තාවේ සඳහන් කරලා තියෙන නිර්දේශ ක්‍රියාත්මක කරන්නට කියලා. නමුත් ඒ නිර්දේශ එකක්වත් රජයවත් නීතිපතිවරයාවත් ක්‍රියාත්මක කරලා නැහැ. නමුත් මේ කොමිෂන් සභා දෙකත් ඒ වගේම පාර්ලිමේන්තු කමිටුවටත් ජනතාවගේ මුදල් ලක්ෂ කෝටි ගණනින් වියදම් කරලා තියෙනවා. ඒ වගේම ඒ සඳහා විශාල කාලයක් කැප කරලා තියෙනවා. මුඟ දෙනෙකුගේ ශ්‍රමය ඊට වැය වෙලා තියෙනවා. නමුත් එයින් ලැබිච්ච ප්‍රයෝජනය පිළිබඳව අපිට ප්‍රශ්නයක් තියෙනවා. නිර්දේශ ක්‍රියාත්මක කරන්නේ නැත්නම් ඒවා ක්‍රියාත්මක වෙන්නේ නැත්නම් එතකොට ඒ විමර්ශන කොමිෂන් සභාවල ප්‍රයෝජනය මොකක්ද කියන එක. දැන් මේ විශේෂයෙන්ම මේ ජනාධිපති විමර්ශන කොමිෂන් සභාවේ වාර්තාවේ අපි කියවලා බැලුවහම අපිට තේරෙන දේ තමයි දැන් මේ බුද්ධි තොරතුරු ඉන්දියාවේ බුද්ධි සේවයකින් හෝ බුද්ධ්‍යංශයේ කෙනෙකුගෙන් ලැබුණයි කියන මේ තොරතුරු නිලන්ත ජයවර්ධන මහත්මයාට පළවෙනියෙන්ම සති ගණනකට ඉස්සෙල්ලා ලැබිච්ච මේ තොරතුර පිළිබඳව පොලිසියත් ඒ වගේම ඉහළ නිලධාරීනුත්
එවගේම බුද්ධි අංශත් ක්‍රියා කරපු ආකාරය පිළිබඳව දීර්ඝ ලෙස විමර්ශනයක් කරලා තියෙනවා ජනාධිපති විමර්ශන කොමිෂන් සභාව තුළ. එහෙම දීර්ඝ විමර්ශනයක් කරලා මේ පිළිබඳව ඒ විමර්ශනයෙන් ඉදිරිපත් වෙච්ච කරුණුත් මේ අවසාන වාර්තාවේ ජනාධිපති විමර්ශන කොමිෂන් සභාවේ අවසාන වාර්තාවේ පිටු ගණනාවක සඳහන් වෙලා තියෙනවා. ඒ අනුව මේ ජනාධිපති විමර්ශන කොමිෂන් සභාව නිර්දේශ කීපයක්ම ඉදිරිපත් කළා තියෙනවා. විශේෂයෙන්ම ජ්‍යෙෂ්ඨ නියෝජ්‍ය පොලිස්පති නිලන්ත ජයවර්ධන මහත්මයාට විරුද්ධව දණ්ඩ නීති සංග්‍රහයේ අනුව අධිකරණයේ අපරාධමය නඩුවක් පවරන්නට කියලා නීතිපතිවරයාට නිර්දේශ කරලා තියෙනවා. ඒ වගේම තවත් පොලිසියේ කිහිප දෙනෙකුට ඒ නිර්දේශ තියෙනවා. එතකොට මේ නිර්දේශ ඉදිරිපත් කළා තියෙන්නේ විමර්ශනයන් සිදු කිරීමෙන් අනතුරු විමර්ශන සිදු කිරීමෙන් පස්සේ. එතකොට එහෙමනම් තවදුරටත් මේ පිළිබඳව කරන්න තියෙන විමර්ශන මොනවාද? කරන්න තියෙන දේ තමයි මේ නිර්දේශ ක්‍රියාත්මක කිරීම. විශේෂයෙන්ම නිලන්ත ජයවර්ධන මහත්මයාට විරුද්ධව තියෙන නිර්දේශය හරි විදියට ක්‍රියාත්මක කිරීම. ඔහුට විරුද්ධව නඩු පැවරීම. ඒක තමයි කළ යුතු දේ. දැන් නැවත වතාවක් මේ කාරණය ගැන පමණක් විමර්ශනය කරන්න පරීක්ෂණයක් කරන්න තුන් දෙනෙකුගේ කමිටුවක් පත් කරලා තියෙනවා. එතකොට ඒක වාර්තාව සැප්තැම්බර් මාසේ පළවෙනිදාට ඉස්සෙල්ලා ලබා දෙන්න කියලා අපි දැක්කා මාධ්‍ය වාර්තාවල සඳහන් වෙලා තියෙනවා. එතකොට බොහොම පැහැදිලි මේ මොකද්ද මේ කරන්න යන්නේ කියන එක. දැන් මෙච්චර සල්ලි නාස්ති කරලා මෙච්චර ශ්‍රමේ නාස්ති කරලා ශ්‍රේෂ්ඨාධිකරණයේ විශ්‍රාම ගිය විනිසුරුවරුන් කීප දෙනෙකුත් එන් සමන්විත වෙච්ච මේ ජනාධිපති විමර්ශන කොමිෂන් සභාව විසින් ලබා දීලා තියෙන නිර්දේශ ක්‍රියාත්මක කරන්න නැතුව දැන් ආයි මොකටද මේක ගැන විමර්ශනය කරන්න කමිටුවක් පත් කරන්න. ඒක අපි දකින්නේ කිසිම තේරුමක් නැති විහිළුවක් හැටියට තමයි අපි දකින්නේ. දැන් මේ කරන්න උත්සාහ කරන්නේ අපි දකින හැටියට යම්කිසි ප්‍රයෝජනවත් දෙයක් නෙමෙයි. මේක මුදල් නාස්තියක්, විශාල මුදල් ප්‍රමාණයක් නාස්ති කිරීමක් ජනතාවගේ. කිසිම තේරුමක් නැති කටයුත්තකට. ඒ නිසා අපි පළවෙනියෙන්ම මේ කමිටුව අපි පිළිගන්නේ නැහැ කියන එක ඉතාමත්ම පැහැදිලිව ප්‍රකාශ කරනවා. දැන් මේ මෙහෙම කමිටුවක් පත් කරන්න ජනාධිපතිවරයා තීරණය කරද්දී ඒක පිටුපස්ස තියෙන දේ මොකක්ද කියන එක ගැන අපි කල්පනා කරන්නට ඕනේ. දැන් අපි කියන විමර්ශනයක් සිද්ධ වෙනවා කියලා, පරීක්ෂණයක් සිද්ධ වෙනවා කියලා, විශේෂම නිලන්ත ජයවර්ධන සුරේෂ් ශාලේ ඒ වගේම අද ඉන්න පොලිස්පතිවරයා දේශබන්දු තෙන්නකෝන් මේ වගේ අය තමයි මේ විමර්ශනයේදී නැත්නම් මේ කමිටුව ඉදිරියේ පරීක්ෂණයට ලක් වෙන්නේ. එතකොට එහෙමනම් මේ අයව අද ඒ අය ඉන්න ධූරයන්වල නිරතලවල තියාගෙනම ක්‍රියාකාරීව කොහොමද එහෙම ස්වාධීන සාධාරණ විමර්ශනයක් සිදු වෙන්නේ? සිදු කරන්න පුළුවන් දෙයක. මොකද අපි දන්නවා දේශබන්දු තෙන්නකෝන් මහත්මයා මේ රටේ පොලිස්පති, නිලන්ත ජයවර්ධන මහත්මයා මේ රටේ පොලිසියේ දෙවනි බලධාරියා, ඒ වගේම සුරේෂ් සලේ වගේ කෙනෙක් මේ රටේ බුද්ධි අංශයේ නායකයා. එතකොට මේ පාස්කු ප්‍රහාරය හා සම්බන්ධ මේ හැමදෙනෙක්වම මේ නිලතලවල මේ උසස් නිලතලවල
බලය සහිත නිල්තලවල තියාගෙන ඒ අය පිළිබඳවම විමර්ශනය කරන්න පරීක්ෂණය කරන්න පුළුවන්කමක් තියෙනවා. එහෙම මොන රටේද සිද්ධ වෙන්නේ? දැන් ඒ නිසා අපි දකින්නේ මේ මේ කමිටුවට පුළුවන්කමක් නැහැ ස්වාධීනව මේ විමර්ශනය කරන්න. දැන් මේ අයගේ දූරවලින් ඒ අය ඉවත් කළා, එහෙම නැත්නම් ඒ අයගේ සේවාව අත්හිටවලා ස්වාධීන පරීක්ෂණයක් සිදු වෙන්නට ඕනේ. නමුත් රජය මොකද්ද කළේ? රජය මේ දක්වා කරලා තියෙන්නේ ඒ අයව ඒ අයට උසස් වීම් ලබා දීලා හිටියට වඩා උසස් ඉලතලවල දූරවල පත් කරන එක. එහෙම නැතුව මෙයාගේ සේවය අත්හිටුවලා පරීක්ෂණවලට ලක් කිරීම නෙමෙයි. එතකොට අපි දකිනවා මේ පිටුපස තියෙන්නේ අවංක චේතනාවක් නෙමෙයි කියන එක. මේ දේවල් වලින් පාස්කු ප්‍රහාරයේ සැබෑ අපරාධකරුවන්, පාස්කු ප්‍රහාරයේ සැලසුම්කරුවන්, පාස්කු ප්‍රහාරයේ පිටුපස තියෙන සත්‍යය සොයාගන්නට පුළුවන්ද කියන ප්‍රශ්නය අපිට තියෙනවා. අපිට අවශ්‍ය වෙන්නේ අන්න ඒක. අපිට අවශ්‍ය වෙන්නේ පාස්කු ප්‍රහාරයේ පිටුපස තියෙන සත්‍යය මොකක්ද? කවුද ඒකට නියම වශයෙන් වග කියන්නට ඕනේ? කවුද ඒ ප්‍රහාරයේ පිටුපස හිටියේ කියන එක පිළිබඳව ඇත්ත හොයා ගැනීම. එතකොට මේ වගේ කමිටුවකින් ඒ කාර්ය කිසිසේත්ම සිද්ධ වෙන්නේ නැහැ කියලා අපිට වැටහෙනවා. ඒ නිසායි අපි ඒ කමිටුව පිළිගන්නේ නැහැ කියන එක අපි ප්‍රකාශ කළේ. දැන් ඒ වගේම මේ කමිටුව පිටවන්න ඉස්සෙල්ලා කරන්න තිබුණේ ජනාධිපති විමර්ශන කොමිෂන් සභාවේ නිර්දේශ ක්‍රියාත්මක කිරීම. විශේෂයෙන්ම නඩු කටයුතු කීප දෙනෙකුට එරෙහිව අපරාධමය නඩු පවරන්නට කියලා කියා තිබෙනවා. එතකොට මේ නිර්දේශයේ ක්‍රියාත්මක කළා නම්, එයට විරුද්ධව නඩු පැවරුවා නම් මෙහි සත්‍යය එළිදරව් කරගන්න එක ඒ තරම් අපහසු දෙයක් නෙමෙයි. ඒක එකක්. ඊළඟ කාරණේ තමයි දැන් මේ නිලධාරීන් මේ පාස්කු ප්‍රහාරයට වගකව යුතුයි කියන තීරණයක් තීන්දුවක් ලබා දුන්නා ශ්‍රේෂ්ඨාධිකරණය විසින්. ශ්‍රේෂ්ඨාධිකරණය පවරපු මූලික අයිතිවාසිකම් පෙත්සමක් විභාග කරාට පස්සේ. එතකොට ඉලන්ත ජයවර්ධනත් ඇතුළු තවත් කීප දෙනෙකුටම ශ්‍රේෂ්ඨාධිකරණය විසින් වන්දි මුදල් ගෙවන්න කියලා නිර්දේශ කළා. ඒ වගේ මෙහි නිර්දේශකුත් තියෙනවා. තව නිලන්ත ජයවර්ධන ඇතුළු මේ පොලිස් නිලධාරීන්ට විරුද්ධව විනය ක්‍රියාමාර්ග ගන්නට කියලා. එතකොට මේ කිසිම දෙයක් සිදු කරන්නේ නැතුව විනය ක්‍රියාමාර්ගයක් ගන්න නැතුව ඒක එක පැත්තකින්, අනිත් පැත්තෙන් මේ අය පැහැදිලිවම පාස්කු ප්‍රහාරයට වගකිව යුතුයි කියන එක කියන තීන්දුව මේ ශ්‍රේෂ්ඨාධිකරණ විසින් දීලා තියෙද්දිත් තවත් මොනවද පරීක්ෂා කරන්නට තියෙන, විමර්ශනය කරන්නට තියෙන්නේ තවත් කමිටුපත් කරලා. එතකොට මේක මුදල් නාස්තියක්, කාලයේ නාස්තියක් කියන එක පැහැදිලි. දැන් අපිට හැඟෙන දේ තමයි මේ පිටුපස තියෙන්නේ ජනාධිපතිවරයා සිදු කරලා තියෙන මේ කමිටුපත් කිරීමේ පිටුපස තියෙන්නේ දේශපාලනික අවශ්‍යතාවයක්ද කියන එක. අපි දකිනවා මේකෙන් අවශ්‍යතාවය තියෙනවාද කියලා තවදුරටත් පාස්කු ප්‍රහාරයේ නියම අපරාධකරුවන්, මහමලුකරුවන් වසන් කරන්නට. මෙහි සත්‍ය
වසන් කරන්නට. එහි සත්‍යය එළිදරව් කර ගැනීම නම් ජනාධිපතිවරයාගේ අවංක චේතනාව ඔවුන් මුලින්ම කරන්නට ඕනේ අර නිර්දේශ ක්‍රියාත්මක කරන්න උපදෙස් දෙන එක. ඊළඟට ඔහු කරන්නට ඕනේ ඒ උපදෙස් නියමාකාරයෙන් ක්‍රියාත්මක වෙනවාද කියන එක පිළිබඳව හොයා බලන එක. එතකොට ඒ වගේම අපි විටින් විට නොයෙක් අවස්ථාවලදී සභාව හැටියට ඉදිරිපත් කරලා තියෙනවා, යෝජනා කරලා තියෙනවා මේ සඳහා ගත යුතු ක්‍රියාමාර්ග මොනවාද කියන එක. ඒ පිළිබඳව කිසිම තැකීමක් නැතිව අඩු වශයෙන් ඒ ඉල්ලීම් වලට කිසිම ප්‍රතිචාරයක්වත් දක්වන්නේ නැතිව අඩුගානේ ඒ ලිපි ලැබුණයි කියලාවත් අඩුගානේ ලිපියකින් දැනුම් දීමක්වත් කරන්නේ නැතුව හිටි අඩියෙම නිින්දෙන් නැහැරුණා වගේ ජනාධිපතිවරයා කමිටුවක් පත් කරලා තියෙනවා. නමුත් ඒ කමිටුවෙන් කරන්නට යන දේ කිසිම අර්ථයක් නැති, කිසිම තේරුමක් නැති, ප්‍රයෝජනයක් නැති දෙයක් බව අපිට තේරෙනවා. ඒ නිසා අපි මේ ජනාධිපතිවරයාගේ මේ ක්‍රියාකාරීත්වය අපි පිළිගන්නේ නැහැ. අනිත් පැත්තෙන් මේ සිදු කරපු ක්‍රියා, මේ කමිටුපත් කිරීම අපි දකින්නේ මහ විහිළුවක්, තවත් නාට්‍යයක් හැටියට. ඒ වගේම මේක ජනාධිපතිවරණය, මැතිවරණය ඉලක්ක කරගෙන මිනිසුන්ව රවටන්නට කරපු දෙයක්ද කියන සැකය අපි තුල තියෙනවා. නමුත් අපි විශ්වාස කරන්නේ තවදුරටත් ජනතාව මේ විදිහේ රැවටීම් වලට ලක් වෙයි කියලා. ජනතාව බුද්ධිමත්, ජනතාව දැන් දන්නවා මොනවද සිදුුනේ කියලා, සිදු වෙලා තියෙන්නේ කියලා. ඒ නිසා අපි විශ්වාස කරන්නේ තවදුරටත් ජනතාව මේ දේවල් වලට රැවටේ කියලා. අපි සභාව හැටියට තවත් යෝජනාවක් කරන්නට කැමතියි. ඒ තමයි මේ පාස්කු ප්‍රහාරය පිළිබඳව නියම සත්‍යය සොයාගන්න එන, ඒකට වගකිවිය යුතු පුද්ගලයන්ව නීතිය ඉදිරියට ගේන්නට අවංක චේතනාවක්, අවංක උවමනාවක් තියෙනවා නම් අපි ඉල්ලා සිටිනවා මේ යෝජනාව පිළිබඳවත් සැලකිල්ලෙන් බලලා ඒක ඉෂ්ට කරන්න පුළුවන් දෙයක්, ප්‍රායෝගික දෙයක්, ඒ නිසා ඒක ඉෂ්ට කරන්නට කියලා අපි ඉල්ලා සිටිනවා ජනාධිපතිවරයාගෙන්. ඒ තමයි අපි යෝජනා කරනවා මේ පාස්කු ඉරිදා ප්‍රහාරය පිළිබඳ මේ කරුණු විභාග කරලා ඒ අනුව නඩු පැවරීමට බලය ඇති විශේෂ නිලධාරියෙකු සහ කාර්යාලයක් ස්ථාපිත කරන්නට කියලා. අපි ඒකට කියන්නේ ස්පෙෂල් ප්‍රොසිකියුටර් SP, Special Prosecutor, to appoint a special prosecutor acceptable to the Bishop Conference to further investigate the Easter Sunday bomb attack. ඒක තමයි අපේ මූලික යෝජනාව. දැන් මේ විශේෂ නිලධාරියාට සහ ඒ කාර්යාලයට බලේ තියෙන්නට ඕනේ පාස්කු ප්‍රහාරය පිළිබඳ සම්පූර්ණ වැඩිදුර විමර්ශනයක් කරලා ඒකට ඒ විමර්ශනය කිරීමට අවශ්‍ය කරන සියලු බලතල මේ නිලධාරියාට ලබා දීම අවශ්‍යයි. ඒ වගේම ඒ සඳහා අවශ්‍ය කරන සියලු සම්පත්, අවශ්‍ය කරන සම්පත්, මුදල් සහ සම්පත් ලබා දෙන්නට අවශ්‍යයි. ඔහු ස්වාධීනව ක්‍රියාත්මක වෙන්නට පුළුවන් කෙනෙක් වෙන්නට ඕනේ. ඒ වගේ මේ කාර්යාලය මේ ස්වාධීන නිලධාරියාට සම්පූර්ණයෙන් උදව් වෙන්නට පුළුවන් සම්පත් වලින් සමන්විත වෙන්නට ඕනේ. ඔහුට බලතල තියෙන්නට ඕනේ ස්වාධීනව කටයුතු කරන්න
ඒවගේම නඩු පවරන්න ඔහුට සියලු බලය ලැබෙන්න්නට ඕනේ. දැ මේ ස්පෙෂල් ප්‍රොසිකියුට කියන මේ නිලය සමහර දියුණු රටවල අපි දකිනවා ක්‍රියාත්මක වෙනවා. ති කියන්නේ රජයට විරුද්ධව එමනතා රාජ්‍ය නිල්ධහරයකුට විරුද්ධව යම්කිසි අධිකරණයක නඩුවක් පවරන්න දැනට දැන් බලතල තියෙන්නේ අපේ නීති රීතිවලට අනුව නීතිපතිවරයාට. නමුත් අපි දකිනවා නීතිපතිවරයා ස්වාධීන නෑ කියන එක. අපේ රටේ නීතිපතිවරයා දේශපාලන කරණය වෙලා කියන එක අපි දකිනවා. ඒ වගේම පාස්කු ප්‍රහාරය හා සම්බන්ධයෙන් නම් නීතිපතිවරයා මේ දක්වා ඔහුට ලබා දී තියෙන නිර්දේශවත් ක්‍රියාත්මක කරන්න සමත් වෙලා නැහැ. ඉතින් එවැනි වාතාවරණයක් යටතේ නීතිපතිවරයාගෙන් ස්වාධීන විමර්ශනයක් හෝ ස්වාධීන නඩු පැවරීමක් හෝ අපිට බලාපොරොත්තු වෙන්න බෑ තවදුරට. ඒ නිසා තමයි අපි කියන්නේ නීතිපතිවරයාගෙන් සම්පූර්ණයෙන්ම නිදහස්, නීතිපතිවරයාගේ යටතට එන්නේ නැති, ඔහුට යටත් නොවන මේ විශේෂ බලතල තියෙන විශේෂ නිලධාරිය, නඩු පැවරීමේ නිලධාරියෙක් පත්කිරීම අවශ්‍යයි. ස්පෙෂල් ප්‍රොසිකියුට කෙනෙක් පත්කිරීම අවශ්‍යයි. ඔහුට අවශ්‍ය කරන සියලු බලතලත් ඒ වගේම සියලු සම්පතුත් ලබා දීම අවශ්‍යයි. ඒ වගේම ඔහුට බලය තියෙන්නට ඕනේ මේ පාස්කු ප්‍රහාරය හා සම්බන්ධයෙන්ම මේ විමර්ශන කටයුතු සිදු කරන්න. එතකොට ඒ සඳහා ඔහුට අවශ්‍ය කරන සහයෝගය ලබා ගන්නට විශේෂයෙන්ම වර්තමාන සහ අතීතයේදී මීට පෙර රාජකාරී කටයුතු වල යෙදිච්ච පොලිස් දෙපාර්තමේන්තුවේ නිලධාරීන් මේ පාස්කු ප්‍රහාරය හා සම්බන්ධ මුල සිටම විමර්ශනය කළා වූ විමර්ශන නිලධාරීන්ගේ සහයෝගය, සහය ලබා ගැනීමේ බලය ඔහුට තියෙන්නට ඕනේ. ඒ වගේම අපේ දේශීය වගේම ජාත්‍යන්තර බුද්ධි සේවාවල සහය ලබා ගැනීමේ හැකියාව සහ බලය ඔහුට තියෙන්නට ඕනේ, ඔහුට අවශ්‍ය නම්. ඒ වගේම විශේෂයෙන්ම අපරාධ විමර්ශන කටයුතු පිළිබඳව අපේ රටේ නැත්නම් දේශීය වගේම විදේශීය ජාත්‍යන්තර මට්ටමේ විශේෂඥතා තියෙන පුද්ගලයන්ගේ උදව්ව ලබා ගැනීමේ බලතලත් ඔහුට තියෙන්නට ඕනේ, ඔහුට ඒ පිළිබඳව ස්වාධීනව ක්‍රියාත්මක වීමේ හැකියාව තියෙන්නට ඕනේ. ඒ වගේම මේ පුද්ගලයා මේ නිලධාරියාට පුළුවන්කම තියෙන්නට ඕනේ පාස්කු ඉරිදා බෝම්බ ප්‍රහාරය හා සම්බන්ධ සහ ඒ පාස්කු ප්‍රහාරය සිදුවෙන අවස්ථාවලදී ඇතිවෙච්ච ක්‍රියාකාරකම් සිදුවීම් සහ ඊට සම්බන්ධ පුද්ගලයන් පිළිබඳව විමර්ශනය කරලා ඊට පස්සේ මහාධිකරණයේ අපරාධමය නඩු පැවරීමේ බලය ඔහුට අනිවාර්යෙන්ම තියෙන්නට ඕනේ. දැන් මේ කටයුත්ත ස්වාධීනව සාධාරණව සිදුවෙන්නට නම් අවශ්‍ය කරන තව කොන්දේසියක් තියෙනවා. අවශ්‍ය කරන තවත් දෙයක් තියෙනවා සිදු කරන්න. ඒ තමයි විශේෂයෙන්ම පොලිස්පති දේශබන්දු තෙන්නකෝන් සහ ජ්‍යෙෂ්ඨ නියෝජ්‍ය පොලිස්පති නිලන්ත ජයවර්ධන මේ විමර්ශන කටයුතු සහ නඩු කටයුතු නිමාවට පත්වන තුරු අනිවාර්ය නිවාඩු යැවීම අත්‍යවශ්‍යයි. විශේෂයෙන් මේ දෙදෙනා ඊළඟදී තමයි
අද බුද්ධි ප්‍රධානියා හැටියට කටයුතු කරන සුරේස් ශලේ ළඟදී විශ්‍රාම ගැනීමට නියමිතයි. ඔහුට තවදුරටත් ධූරය දීර්ඝ කිරීමක් නොදිය යුතුයි. ඔහුගේ සේවාවන් අත්හිටුවලා තමයි මේ කාර්යභාරය පටන් ගන්නට ඕනේ. එතකොට මේකත් තව උන්දේශයක්. මේක මේ පාස්කු ප්‍රහාරය හා සම්බන්ධ විමර්ශන කටයුතු සහ එහි සත්‍ය සොයා ගැනීමේ සාධාරණ ක්‍රියාකාරීත්වයක් බලාපොරොත්තු වෙනවා නම් ඒක ඉටු කරන්න පුළුවන් වෙන්නේ මෙන්න මේ නිලධාරීන්ව අනිවාර්ය නියමාවලි වැවීමෙන් වගේම තවදුරටත් ධූරය දීර්ඝ කිරීම නොකර සිටීමේ මේක ඉතාමත්ම අවශ්‍ය දෙයක්. මෙන්න මේ ක්‍රියාමාර්ගය අපි ඉල්ලා සිටිනවා ජනාධිපතිවරයාට පුළුවන් නම් ක්‍රියාත්මක කරන්නට කියලා. ඒ වගේම අපි දන්නවා ජනාධිපතිවරණයක් පැවැත්වෙන්නට නියමිතයි. එතකොට මේ ජනාධිපති අපේක්ෂකයන්ගෙන් ජනාධිපති වරණයට ඉල්ලන අපේක්ෂකයන්ගෙන් ඕනෑම පක්ෂයකින් ඉල්ලන අපේක්ෂකයන්ගෙන්ට අපි ඉදිරිපත් කරන යෝජනාව මේකයි. එතකොට මේ යෝජනාව ක්‍රියාත්මක කරන්නට කෙනෙකු සූදානම් නම් එහෙමනම් අපි හිතනවා ඔහුට තියෙනවා අවශ්‍යතාවයක් මේ පාස්කු විරුද්ධ ප්‍රහාරයේ සාධාරණ යුක්තිය සහ සත්‍යය එළිදරව් කර ගැනීමේ අවශ්‍යතාවයක් ඔහුට තියෙනවා කියන එක අපිට පේනවා, අපිට තේරෙනවා. ඒ නිසා ජනාධිපතිවරයාටත් පුළුවන්කම තියෙනවා ඕනේ නම් මාස 3ක් ඇතුළත අවශ්‍ය කරන නීති රීති පාර්ලිමේන්තුවෙන් සම්මත කරගෙන මේ අපි කියන පාස්කු ප්‍රහාරය හා සම්බන්ධ කටයුතු විමර්ශනය කිරීම සඳහා වන විශේෂ නඩු පැවරීමේ නිලධාරී ස්පෙෂල් ප්‍රොසිකියුටර් කෙනෙක් සහ කාර්යාලයක් ස්ථාපිත කිරීමේ හැකියාව ජනාධිපතිවරයාට තියෙනවා. ඒ නිසා ජනාධිපතිවරයා විසින් තමයි ඔහු පත් කරන්නට ඕනේ. ඊට අවශ්‍ය කරන නීති රීති අනපනත් පාර්ලිමේන්තුවට ඉදිරිපත් කළා. ඒවා සම්මත කර ගැනීමේ හැකියාව ජනාධිපතිවරයාට තියෙනවා. දැන් අපි දන්නවා හොඳ වගේම නරක අනපනත් රාශියක් පාර්ලිමේන්තුවේ සම්මත කරගත්තා. ඉතාම හදිස්සියේ සම්මත කරගත්තා. ඉතින් දැන් මේක මේ රටේ අවුරුදු 5ක් තිස්සේ ජනතාව බලාපොරොත්තු වෙලා ඉන්න දෙයක් හැටියට මේකට අවශ්‍ය කරන අනපනත් පාර්ලිමේන්තුවේ සම්මත කරගෙන මේ විශේෂ නිලධාරියාව පත් කිරීමේ හැකියාව ඕනේ නම් ජනාධිපතිවරයාට තියෙනවා. එතන මාස 3ක් ඇතුළත මේක කිරීමේ හැකියාවක් තියෙනවා. ඒ නිසා උඩ අවස්ථාවක් තියෙනවා ජනාධිපතිවරයාට අවශ්‍ය නම් පෙන්වන්න රටට පාස්කු ප්‍රහාරය හා සම්බන්ධ සත්‍ය සහ මෙහි පිටුපස සිටිය පුද්ගලයන් කවුද කියන එක හොයාගන්න මට ඇත්තෙම අවංක වුමනාවක් තියෙනවායි කියන එක පෙන්වන්න ජනාධිපතිවරයාට අවශ්‍ය නම් මෙන්න මේ යෝජනාව ක්‍රියාත්මක කරන්නට කියලා අපි ඉල්ලා සිටිනවා. එහෙම නැතුව මේ තේරුමක් නැති කමිටු පත් කරලා තවදුරටත් මේක කල් මරලා ඒ වගේම මිනිසුන්ගේ මහජනතාවගේ මුදල් නාස්ති කරලා කාලය නාස්ති කරලා නිරර්ථක දේ සිදු කරන්නට එපා කියලා. අපි කිව්වනේ අපි ඒක මේ දීර්ඝ කිරීම ලබා ගන්න මේ හේතුව හැටියට ජනාධිපතිවරයා දක්වලා තිබුණේ මේ කතෝලික රදුගුරු සමුළුව එක්ක සාකච්ඡාවක් පැවැත්වෙනවා. ඒ
කමිටුවක් දාලා තියෙනවා. ඒ දාපු කමිටුව සාකච්ඡා කරගෙන යනවා. එතකොට ඒ කමිටුවේ නීතිපතිවරයා අනිවාර්ය සමාජිකේ නීතිපතිවරයාත් එක්ක කතෝලික රදුගුරු සමුළුව දිගින් දිගටම සාකච්ඡා කරගෙන යනවා. දැන් නීතිපතිවරයා විශ්‍රාම ගියොත් මේ සාකච්ඡා කඩාකප්පල් වෙයි. ඒ නිසා තමයි දීර්ඝ කිරීමක් ඉල්ලන්නේ කියලා. ඒක සම්පූර්ණ අසත්‍යයක් කියන එක අපි පැහැදිලිව ප්‍රකාශ කළා. නිවේදනයක් නිකුත් කළා. ඒක සම්පූර්ණ අසත්‍යයක් කියන එක රදුගුරු සමුළුව නිවේදනයක් නිකුත් කළා කියා සිටියා. ඒ නිසා අපි දකින්නේ මේ විදිහේ දේවල් සිදු කිරීම ජනාධිපතිවරයෙකුට සෑහෙන්නේ නැහැ. ඒක ඒ වගේ දේවල් ජනාධිපතිවරයෙක් අතෙන් සිදු වෙනවා කියලා කියන්නේ අපිට ප්‍රශ්නයක් තියෙනවා ඔහුගේ අවංගකම් පිළිබඳ. සාකච්ඡා කරන්න දෙයක් නැහැ නේ. මොනවද සාකච්ඡා කරන්නේ? ඒක නිර්දේශ තියෙනවනේ ඉදිරිපත් කරන්න. පැහැදිලිව. ඒතකොට ඉස්සෙල් නිර්දේශ ක්‍රියාත්මක කරන්න එපා. ඒකට නැත්නම් මොකටද කොමිෂන් සභාවක් දැම්මේ? මොකටද මෙච්චර සල්ලි වියදම් කරේ? කොමිෂන් සභාවක් මාස ගාණක් තිස්සේ පවත්වලා සල්ලි වියදම් කරලා ඒකේ දීර්ඝ විමර්ශන කරලා සෑහෙන ප්‍රමාණයක් සිය ගාණක් අයව සාක්ෂි කැඳවලා ඊට පස්සේ ඒ ඔක්කොම සාක්ෂි හොයා බලලා ඊට පස්සේ නිර්දේශ ඉදිරිපත් කළා තියෙන්නේ. එතකොට මේ නිර්දේශ ක්‍රියාත්මක කරන්න බැරි ඇයි? ඒකට උත්තර දෙන්න ඕන ඉස්සෙල්ලම. ඇයි මේ අවුරුදු ගාණක් තිස්සේ අවුරුදු 4ක් විතර තිස්සේ මේ නිර්දේශය යට ගහගෙන ඉන්නේ ඇයි? ඉතින් ඒක අපි කියන්නේ ඒ නිර්දේශ ක්‍රියාත්මක කරන්න. ආයි සාකච්ඡා කරන්න දෙයක් නැහැ මේ පාස්කු විමර්ශන කොමිෂන් සභාවේ වාර්තා පිළිබඳව සාකච්ඡා කරන්න කියලා දෙයක් නැහැ. තියෙන්නේ ඊට පස්සේ ඉදිරියට වෙච්ච කරුණු රාශියක් තියෙනවා පාස්කු ප්‍රහාරය හා සම්බන්ධයෙන්. ඒ වගේම විමර්ශනයට ලක් නොවෙච්ච කාරණා තියෙනවා. එතකොට සැකසහිත දැන් තියෙනවා. අපි කියන්නේ ඒව විමර්ශනය කරන්න අපි මුලින් ඉල්ලුවා විශේෂ විමර්ශන සභාවක් පත් කරන්නට කියලා. ඒ කියන්නේ විමර්ශන කණ්ඩායම ඉන්වෙස්ටිගේටර්ස් විමර්ශන කණ්ඩායම පත් කරන්න කියලා. ඒ විමර්ශන සභාවට කණ්ඩායමට අනිවාර්යයෙන්ම මුලින් ඉඳන්ම මේ විමර්ශන කටයුතු මෙහෙවපු අය පත් වෙන්නට ඕනේ කියන එක. මොකද ඒ අය කරපු විමර්ශන වලින් තමයි ඔය ප්‍රමාණයක් අයව අත්අඩංගුවට අරගෙන ඊට පස්සේ නඩු පවරලා තියෙන්නේ. එතනින් ඒ අයව මාරු කරාට පස්සේ හැටමහැට ඊට පස්සේ කිසිම කෙනෙක්ව අත්අඩංගුවට අරගෙනවත් නැහැ. ඒ නිසා එතනින් ඉස්සරහට යන්න ඕනේ නම් පත් කරන්න ඕනේ ඒ වගේ අර කලින් හිටපු විමර්ශකයන්ගේ සැදුම්ලත් විමර්ශන කණ්ඩායම ස්වාධීන විමර්ශන කණ්ඩායම. ඒ මෛත්‍රීපාල සිසුන මාත්ම හැම කිව්වා නම් ඊට පස්සේ ගිහිල්ලා ඒක කියන්න ඕනනේ. එතකොට එයාව කැඳෙව්වනේ කියන්නේ කියලා. ඊට පස්සේ උසාවියට ගිහිල්ලා මම හිතන්නේ ප්‍රකාශයක් කළා මේ ඒවා මේ රහසිගතව තියාගන්න කියලා. ප්‍රසිද්ධ කරන්න එපා කියලා. එයා මොනවද කිව්වේ? මම දන්නේ නැහැ ටිරාණාල සමිතිවරයා කොහොමද ඒක දැනගත්තේ කියලා. එහෙම දැනගන්න විදිහක් නැහැ. CID එක බී වාර්තාවකින් ඒ ප්‍රකාශය අධිකරණයට ඉදිරිපත් කළේ. ඒතර අධිකරණය දී තමයි
තීන්දු කරේ මේක මේ ප්‍රකාශය රහසිගතව තියාගන්න කියලා. එහෙම නම් ටිරානොසෝරස් කොහොමද ඒක දන්නේ? එහෙම මේක ඒක අධිකරණය කියපු දෙයන්නේ. ඉතින් ඒක හෙළිවෙන්න නම් මේ අධිකරණ කටයුතු ඉස්සරහට යන්න ඕන. නඩු කටයුතු ඉස්සරහට යන්න ඕන. ඉතින් ඒ නඩු කටයුතු පැවරීමේ සහ ඉදිරියට ගෙන යාමේ හැකියාව මේ රටේ තියෙන නීතිපතිවරයාට. ඒකනේ අපි කියන්නේ නීතිපතිවරයා එක් කරන්නේ. ඒවන් රාජ්‍ය නිලධාරීන්නේ රාජ්‍ය නිලධාරියෙකුට විරුද්ධව විනය පරීක්ෂණයක් තියෙනවා නම් ඒකට අනපනක් තියෙනවනේ කරන්න ඕන විදිය. ඒකේ මූලික කොන්දේසියක් තමයි ඒ තැනක් තමයි අනිවාර්ය නියෝඩි යවන්න ඕනේ කියන්නේ. ඔබ රාජ්‍ය නිලධාරියෙක් හිටියට ඉන්නවා නම් ඕනම රාජ්‍ය නිලධාරියෙක්ට විනය පරීක්ෂණයක් තියෙනවා නම් ඔහුගේ යම්කිසි කටයුත්තකට එරෙහිව ඒතර ඔහු ඒ තනතුරේම තියාගෙන කවදාකවත් විනය පරීක්ෂණයක් කරන්න බෑ. ඒක කරන්නේ නැහැ. ඒක ඒ විධිවිධාන වලම තියෙනවා. ඔහු අනිවාර්ය නිවාඩු හෝ එමත සේවය අත්විටීමක් කරන්නට ඕනේ. අනිවාර්යයෙන්ම මේ පරීක්ෂණය සිදු වෙලා ඉවර වෙනකම්. දැන් ඒක කළානේ ශානියා බේසේකරනේ. නැ මේ කමිටුව නෙමෙයි. අපි පිළිගන්නේ මේ කමිටුව. මේ කමිටුව විමර්ශනය කරන්න යන්නේ මොනවද? මේ බුද්ධි අංශයට ලැබිච්ච තොරතුරු, නිලන්ත ජයවර්ධන ඇතුළු මේ බුද්ධි සේවාවන්ට ලැබිච්ච තොරතුරු කොහොමද පරිහරණය කරේ? ඒක හරියට කරන්නේ නැද්ද කියන එකනේ. ඒක විමර්ශනය කරලා තියෙනවනේ ජනාධිපති විමර්ශන කොමිෂන් සභාව. විමර්ශනය කරලා නිරන්ත ජයවර්ධනට සහ තවත් කීප දෙනෙකුට විරුද්ධව නිර්දේශ ඉදිරිපත් කළා තියෙන්නේ. ඒතකොට ඒ ඇරෙන්න ශ්‍රේෂ්ඨාධිකරණයේ මූලික අයිතිවාසිකම් පෙත්‍රමේ තීන්දුවෙත් බොහොම පැහැදිලිව තියෙනවා ඔහු වැරදිකාරයෙක් කියලා. ඒතකොට ඒගොල්ලන්ට වන්දි ගෙවන්න කියලා තියෙනවා. ඒතකොට ඒ කියන්නේ ඔවුන් වැරදිකරුවා. එතකොට හරිනම් කළ යුත්තේ ඒ තීන්දුවේ තියෙන අයට විරුද්ධව අපරාධ නඩු පවරණ එක. ඒ පවරන්න ඕන නිදිපතිවරයා. නමුත් ඒක කරන්නේ නැහැ. සාකච්ඡාන්නේ මේ ඔවුන් දුන්නා ඔවුන් බලයට පත් වුණොත් පාස්කු ප්‍රහාරය හා සම්බන්ධයෙන් ඔවුන් ගන්නා ක්‍රියාමාර්ගය මොකක්ද කියලා. සමගි ජන බලවේගයත් ඔවුන්ගේ ක්‍රියාමාර්ගය මේකයි කියන එක පිළිබඳව ලිඛිතව ඉදිරිපත් කළා. අර අයත් ලිඛිතව ඉදිරිපත් කළා. ඉතින් ඒ ලිඛිතව ඉදිරිපත් කිරීම අපි සම්පූර්ණයෙන් පිළිගන්නව නැද්ද කියන එක අපි කියලා නැහැ කොහෙවත්. ඕන කෙනෙකුට පුළුවනි තමන් බලයට පත් වුණොත් මෙන්න මේක තමයි කරන්න කියලා යෝජනාවක් ඉදිරිපත් කරන්න. ඉතින් ඒ පක්ෂ දෙක ඉදිරිපත් කළා තියෙනවා. නෑ මම අහන්නේ මොකටද කමිටුව පත් කරලා තියෙන්නේ? අර මේ ජනාධිපති විමර්ශන කොමිෂන් සභාවේ විමර්ශනය කරලා ඊට පස්සේ ඒකට නිර්දේශයක් ලබා දීලා නේ තීන්දුව ලබා දීලා තියෙන එකකට ආයෙ මොකටද පරීක්ෂණ කරන්න යන්නේ? ඒ කරන්න යන්නේ අපිට තේරෙන හැටියට මේක වහන්න. එහෙම නැත්නම් එයාව සුද්ධ කරන්න තව පාරක්.
එකදා මං කිව්වේ. ඉතින් අපිට ඒ සැකයක් තියෙනවා. ඒ කියන්නේ නිින්දෙන් නැගිටලා වගේ එකපාරට දැන් අවුරුදු ගාණක් මේ ජනාධිපතිවරයා හිටියනේ ජනාධිපති පුටුවේ. එදා ඉඳන්ම අපි යෝජනාවල් ඉදිරිපත් කරානේ. ඒවා මුකුත් සලකන්නේ නැතුව අඩු ගානේ ඒවා ලැබුණා කියලාවත් ලිපියක්වත් එවන්නේ නැතුව කිසිම සැලකිල්ලක් දක්වන්නේ නැතුව දැන් එකපාරට නැගිටලා කමිටුවපත් කරන මේ පුංචි දෙයක් පිළිබඳ හොයන්නේ. ඒවා විහිළු කතන්දර. ඒ වෙන්න පුළුවන්. දැන් ඉතින් මේ රජවල් කීපයක් තිබුණානේ පාස්කු ප්‍රහාරයෙන් පස්සේ. තාම මුකුත්ුන්නේ නැහැ. බලමු අපි. මම දැක්කා YouTube එකේ. නෑ ඒක අපිට අදාළ නෑ. ඒ කියන්නේ සමග බලවේගයට මේගොල්ලෝ ගියාද නැත්නම් ජාතික ජන බලවේගයට මේගොල්ලෝ ගියාද කියන එක අදාළ දෙයක් නෙමෙයිනේ. ඒක එයාගේ අයිතියක් නේ. ඕනම දේශපාලන මේ දේශපාලනයකට ඇතුල් වෙන්න ඒගොල්ලන්ට තියෙන අයිතියක්. අපි හැමෝටම තියෙනවා නේ. ඒකෝට ඒක තහනම් කරන්න බෑනේ කාටවත්. ඒක වැරදි කියන්නත් බෑනේ. ඒක ඒගොල්ලන්ගේ පෞද්ගලික තීන්දුවක් නේ. ඉතින් එහෙම මේ එක එක පක්ෂවලට දේශපාලන පක්ෂවලට බැඳිච්ච රාජ්‍ය නිලධාරීන් උන් තරම් ඉන්නවනේ හිටියනේ. ඒ කියන්නේ තාමත් ඉන්නවනේ. ඉතින් මොකද මේ පිළිබඳ තියෙන ප්‍රශ්නේ? You're watching the Life Traveler Channel.